Welcome back guys. ඉතින් ඕන්න අදත් එකතු වෙලා ඉන්නේ අපි channel එකෙන් ගෙනලා තියෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් යාළුවනේ ඔන්න අද ගෙනාවා වෙනස්ම විදිහේ වීඩියෝ එකක් Sketchware tutorials වලින්. ඉතින් මේ වීඩියෝ එක තමයි web view. හරි. ඉතින් web view කිව්වම ඔයාලට සාමාන්‍යයෙන් අදහසක් ඇති කියලා හිතනවා මං ඉතින්. web view එකක් කියන්නේ මේ වගේ එකක් මම පෙන්නන්නම් එහෙම එකක්. හරි මේ app එකේ තියෙනවා. හරි මේ social media app එකේ තියෙන web view. හරිද? දැන් අපි මෙතන මේ දාලා තියෙන්නේ දැන් මම මේ category 6ක් දාලා තියෙනවා. හරිද? මේක මේ Google එක touch කරාට පස්සේ ඒක අලුත් page එකක් open වෙලා ඔයාලට web එක open වෙනවා. ඒකේ ඔයාලට කැමති දේ search කරගන්න පුළුවන්. හරිද? මේ වගේ. හරි. මේ වගේ ඔයාලට කැමති දේ search කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ result එකත් එනවා. හරි ඉතින් guys අද බලන්නේ කොහොමද අන් එක හදාගන්නේ කියන මේ ගෙනල්ලා තියෙන tutorials video set එකක්. හරි ඉතින් guys අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ Google ඒ කියන්නේ දැන් මේ විදිහට Chrome එක open වෙලා Chrome එක open වෙලා මේ මෙතන තියෙන්නේ Google search එක. මම දැන් Google කියලා ගහන්නම්. මේ විදිහට Google එක open වෙලා මේක තමයි දාන්නේ. මෙතන මේ විදිහට search කරගන්න. මම අර ඉස්සෙල්ලා පෙන්නන්නේ. මෙතන app එකේ තියෙනවා. මේක තමයි දාන්නේ. හරිද? මෙතන තියෙන තැන තමයි අද දාන්නේ. හරි. හරි ඉතින් Sketchware Pro application එක link එක description එකේ තියෙනවා. ගිහින් download කරගන්න. හරි. මම මේ විදිහට Sketchware application එක open කරගත්තා. මගේ test file එක තියෙනවා තවම. මේ application එක. හරි මම restore කරගත්තා. මම කලින් වීඩියෝ එකේ ගෙනාව බටන් එකක් දාගන්න විදිය. හරි. එතන පිටුව තියෙනවා. මම අලුතින් මේකක් හදාගන්න. එතකොට වැඩි ලේසි. web view. හරි. ඉතින් ඔයාලට splash එකක් හදාගමු මුලින්. splash එකක් හදන විදිහ කියලා දෙන්න ඕනේ නෑ. මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා ඒක ගැන. ඒකින්ද normal විදිහට මම ටග් ගාලා හදන්නම් ඒක. හරි මේ විදිහට. image view එකක් දැම්මා. gravity එක දැම්මා. center vertical center horizontal. හරි මේ විදිහට Google ෆොටෝ එකක් දාගන්නම්. ඊට පස්සේ background එක කළු කරගන්නම්. එතකොට පිළිවෙලකට තියෙන ඉන්න. හරි. මේක තමයි තියෙන්නේ splash එක. හරි. ඊට පස්සේ මේ ඊතලේ තියෙන තැන ටච් කරා අලුත් page එකක් හදාගත්තා. මොකක් හරි නමක් දීලා මම මේ විදිහට හදාගන්නම්. හරි ඊට පස්සේ මේක ඇඩ් කරගත්තා. හරි. ඊට පස්සේ මෙතන splash එකේ මෙහෙම තියෙන තැනට component ගියා. මෙතනින් timer එකක් හදාගත්තා. sorry intent එකක් හදාගත්තා. ඊළඟට තව එකක් timer එකක් හදාගන්න ඕනේ අපි. මේ දෙකම හදාගත්තා. ඊට පස්සේ event එකට ගියා on create ගියා. මේක මම මේක හදන විදිහ කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. වීඩියෝ එකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලා ගිහලා ටග් ගාලා ඒක හදා ගන්න. මේ ඒකත් කියලා දුන්නොත් එහෙනම් මෙතන වෙලා යනවා ගොඩක් තව. හරි. හරි. ඊට පස්සේ අපි second page එකට යන්න ඕනේ. මේ page එකට. මෙතනින් line edge එකක් ඇදලා දාගන්න මේ පැත්තට. ඒක height එක දෙන්න match parent. ඊට පස්සේ ඒකේ තියෙනවා padding කියලා එකක්. ඒ padding එක ඔයා 0 කරගන්න ඕනේ.
හරි ඊට පස්සේ මේකේ පල්ලෙහාට එනකොට වෙබ් view කියලා එකක් තියෙනවා. මේ තියෙන මේ මෙතන. ඒක ඇදලා දාගන්න මේ පැත්තට. හරි. ඊට පස්සේ ඔයා මෙතන ඉවෙන්ට් වලට යන්න ඕනේ. on create එකට යන්න. මේක ටච් කරලා view එකට යන්න. හරි පල්ලෙහාට යන්න පුළුවන් ඔයාලට. පල්ලෙහාට ගියාට පස්සේ මෙතන තියෙනවා web view load URL කියලා එකක්. ඒක ඇදලා දාගන්න මෙතෙන්ට. හරි මේක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයා Chrome එකට යන්න. Chrome එකට ගිහිල්ලා Google කියලා ටයිප් කරන්න. හරි ටයිප් කරලා මේ link එක copy කරගන්න. නැත්නම් මම link එක description එකේ දාලා තියන්නම්. ඔයා ඒ link එකෙන් ගිහිල්ලා එතනින් copy කරගන්න. හරි මේ විදිහට මම paste කරගත්තා. save දුන්නා. මම back වුණා. ඊට පස්සේ application එක run කරන්න තමයි තියෙන්නේ. හරි මම run කරලා බලන්න. හරි install කරමු. හරි මෙතනින් තියෙනවා දැන් open කරලා. හරි මේ විදිහට ලොකුවට splash එක තියෙනවා. හරි බලමු අපි web view එක load වෙනවද කියලා. හරි ඉතින් මම අර දාපු විදිහටම මේක ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට බලන්න පුළුවන්. ඔයාලට Google එකේ වගේම හරිම පාසෙන් මේ විදිහට ඔක්කොම load වෙනවා. හරි ඉතින් යාළුවනේ අද ගිතාවේ easy tutorial video එකක්. ඉතින් ඔයා මගේ channel එක තවත් subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. හරි ඉතින් මගේ ᴘᴘᴜ කියන channel එක නැති වුණා. කරන්න දෙයක් නැහැ. ඉතින් මේකේ videos දිගටම ගියේ නම් ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තව අලුත් channel එකක් ඇතුවා ඒකේ link එක description එකේ දාලා තියන්නම්. අනිවාර්යෙන් ඒක subscribe කරලා help එකක් දෙන්න. හරි ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක නවත්තනවා.